කොහොමද ඔයාලට අද මම අරන් ආවේ බොම්බේ මස්කට් හදන විදිය. ගොඩක් දේවල් අපිට ඕනි වෙන්නේ නැහැ. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. මේ මස්කට් එක අපේ රටට ආවෙනික මස්කට් එකක් නෙමෙයි. ඉන්දියාවට ආවෙනික මස්කට් එකක්. බලමු කොහොමද හදාගන්නේ කියලා. මේ දේවල් ටික තමයි මම අරගත්තේ මස්කට් එක හදාගන්න. මුලින්ම මම කෝන් ෆ්ලවර් කප් එකක් ගන්නවා. ඊට පස්සේ ඒ කප් එකෙන්ම වතුර කප් දෙකක් දාගන්න. ඇල් වතුර දාගන්න ඕනේ. මේ කප් එකෙන්ම තමයි මම ඔක්කොම දේවල් මැනලා ගන්නෙ. එතකොට ලේසි. ඔයාලත් ඒ වගේ කප් එකක් ලෑස්ති කරගන්න. පිටිවල ගැට ගතිය තියෙනවා නම් ඒව නැති වෙනකම්ම දිය කරගන්න. ඊට පස්සේ පැත්තකින් දියන්න. දැන් මම ඒ කප් එකෙන්ම සීනි අරගන්නවා. වතුරත් ඒ කප් එකෙන්ම එකක් අරගන්න. සීනි ටික දිය වෙලා මේ වගේ බුබුලු දාගෙන එනකන් ඉන්න. සීනි ටික ඇලෙන ගතියට ආවට පස්සේ කෝන් ෆ්ලවර් පිටි මිශ්‍රණය දාගන්න. දාන්න කලින් චුට්ටක් අවලං කරගන්න. දැන් ගින්දර සාමාන්‍ය ගානට තියාගෙන දිගටම හැඳි ගන්න. හැඳි ගාන එක නවත්තන්න එපා. එතකොට කැටි ගහන්න බලනවා. අනිත් එක එච්චර වෙලාවක් යන්නෙත් නැහැ. ඉක්මනින්ම ඝන වෙන්න ගන්නවා. මෙන්න මේ වගේ ඝන ගතියට ආවට පස්සේ එනසල් චුට්ටක් එකතු කරගන්න. ඊට පස්සේ මම වැනිලා චුට්ටක් එකතු කරගන්නවා. දැන් පුඩ් කලරින් චුට්ටක් එකතු කරගෙන දිගටම හැඳි ගන්න. විනාඩි දෙකක් තුනක් ගියාට පස්සේ මම ගී එකතු කරගන්නවා. මෙතනදී අපිට ගී වෙනුවට පොල් තෙල් ගන්න පුළුවන්. පොල් තෙල් ගන්නවා නම් හොඳ පොල් තෙල් එකක් අරගන්න. බටර් එකතු කරගන්නත් පුළුවන්. බටර් ටික දිය කරලා අරගන්න. මන් දෙසරකට වගේ එකතු කරගන්නේ. ඊට පස්සේ විනාඩි 3ක් විතර ගියාට පස්සේ කජු උට්ටකුත් එකතු කරගන්නවා. මිශ්‍රණය හරි ගියාම හැන්ද උඩට කරපුවාම මේ වගේ කොටස් කොටස් තමයි වැටෙන්නේ. අනිත් එක මේ වගේ එක ගුලියට ගන්න පුළුවන්. ඒ වෙලාවට ලෑස්ති කරගත්ත ට්‍රේ එකට දාගන්න. ට්‍රේ එකට දාගෙන තුනී කරගන්න.
තුනී කරගෙන අපි පැය කමාරක් දෙකක් වගේ හොඳටම නිවෙන්න තියන්න ඕනේ. නිවුණාට පස්සේ මෙන්න මේ වගේ ගලවලා උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැමති හැඩයකට කපා ගන්න. ඉතින් ඔයාලත් මේ වගේ රසට ලස්සනට බොම්බේ මස්කට් හදලා රස බලන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක්.